මේ චෛත්‍යයක් ළඟට ගිහිල්ලා ප්‍රදක්ෂිණා කරන්නවත් දන්නේ නෑ. සාමාන්‍ය චෛත්‍යයක්, බෝධීන් වහන්සේ නමක්, බුදු පිළිම වහන්සේ නමක්, ගරු කටයුතු කෙනෙක් ප්‍රදක්ෂිණා කරනකොට අපි හැම වෙලාවෙම ප්‍රදක්ෂිණා කරන්න ඕනේ දක්ෂිණාවර්තව. ප්‍රදක්ෂිණාව කියලා කියන්නේ ඒකට. දක්ෂිණාවර්තව තමයි අපි යන්න ඕනේ. අපිට සියලු කටයුතු ඉවර වෙලා විවේකයක් ලැබුණොත් විතරක් නිවන් දකින්න උත්සාහ කරන පිරිසක් නේ අපි. ඒක නිසා අපිට මේ අත්‍යවශ්‍ය කාරණා ගොඩාක් මගහැරිලා එතෙන්ට ගිහිල්ලත් අපි නිවනට නෙමෙයි නිරේ පැත්තට වැඩ කරගෙන තමයි ආපහු එන්නේ. ඒ නිසා මේ පව් කරගන්නවා කියලා කියහම පින් කරන්න යනවා කියන තැනට ගිහිල්ලත් අපි හරියට පව් කරගන්නවා කියන කාරණාව විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ. ඒ කරුණු නොදන්නා නිසා. ඒ නිසා දැනගෙන ගිහිල්ලා ඒ කාරණාව යෙදෙන එක ඉතාම